kan si Mangiano. Brunan si Mangiano. Guno tirin nanti mami dina wedak kila pain nanti puta. Brunan si wedi keragan. Nukia ini kahari nanti hindai kila enna. Mangiano. Yano? Kuil? Dami. Mata betawat nih hira belain. Bodak kala bela nubi hitam kugunuan se. Tawa tika dohukin meki ibarat kerala api denna meyamu. Ewa de ibarat kena kota api denna me ibarat kela di. Mangki wane bang khali mahari yano kira. Guru nang se kemati dawasaga kemati yudhiya kata enna. Mang yano. Badan danno ada gambar yang video, badan danno tu bermi inne kau ni dekir. Mama je gambar danno ani, kolam ini dalam orang gambar kita pasti no, mang agen hari ano. Wangi aki wani kalau baru nobi hitam, tawat tiga dohki meo kumai ibarai. Tiga dohki, wede ibarai napi tawa wede hari de patang kat tiwat deni. Unia mata maturan, kawat ya mih. Tapi kini doha mih mihirah lagi ni. Mata bagung nansi, mai jalan. Okey, evanai di palea. Kiu nane kau dinggi atekai mata, bimingi atekai. Guru nansi, mih makulah damala gahala dala inde janne. Mada mih kala. Maging kunwa bahagan de pa eh? Mang ubah lagi guna makui ekdebi. Namanya lo. Mana sama abil lo? Me. Bunuhan sih mata hatin de pa. Ubah lagi guna makui uging. Mang bandung ganda kematin. Ne. Mana ada barang ini de? Panya. Mata boh melecai. Bawa ke kuna katu ek mage langge tiaga tu ek agen. Mage deh ek no penik palya. Eh, kau dah nak dan? Metan ini dala uturatai, dakunatai, hatap megaane, matrup valleyin dadi no. Valleyin? Mukarad? Araksa ot. Eto kota me isau ota aturan te inda be. Polisi awat ecer tamai. Ummamula be no. Valley peguna gamang, unta uturat dakuna maru be no. Eka nang udah, yamu api ten lang, kowe valley dikak matat dino aku. Yamu, Eka udah. Hebei ting, tamun nai lah mas malu he makalai tini itu. Api ting kowe matat mas malu kana aye ni. Aneka ni, he mono titing wedi habak keno. Makudah, me wedi walte mas malu senuka pilihlah indo. Me Eka ni sa munhe lah inda, mang he lah inna. Kadai tinggal tiga, beri dulu kut nani. Me, guru nansi kian dek iwa, guru nansi dek katakan di pagi la. Mukade, mang valley hino kute, guru nansi ni hendap indo unalu. Eh mukade? Eka kemak, munhele toga tirin nai. Me, mang ini tika sunang gue, bihet pelari di kutu agan dek ino. Me koi dek bihet pel? Eh me, ladu kelah he me tini. Iwa gitu ya nama. Anitte kami mahalu ku dewal nemi. Oya monaro kudumbi ati kakung niramuli ati kak koi wagai dewal. Iwa cing oya kuhit tino ani. Mangi nang yanna. Hari, Paris sempat gil lah nama. Ebagai tin no dana telno lagi gil lah. Atra mangi no ayam nemi honde. Em benne itu mam poli daru ek nemi ne ayu ande. Yanna.
යන්න කියලා. දවස් ගානකින් ඒ පැත්තේ යන්නත් බැරි වුණා. උගුර තියනවත් දන්නේ නැහැ. ඒක හොඳයි. දැන් ඉතින් ඉස්සරහට දරුවගේ බේත් හේත් වලට සල්ලි ටිකක් හොයාගන්න වෙයි. සුරම්ය ළමයා කිව්වේ මාසෙකට 6-7000ක් විතරයි කියලා බේත් වලට. මාසෙකට හරියන්නේ ඉස්පිරිතාලෙන් බෙහෙත් දුන්නා. ඉතිරි මාස වලදී තමයි ඉතින් බෙහෙත් අපිට පිටින් ගන්න වෙන්නේ. ඒක හරි. කුඹුරු කෑල්ල හරියට වපුර ගත්තොත් නම් සල්ලි ටිකක් ඉතුරු කරගන්න පුළුවන් වෙයි. කුඹුරු? කුඹුරු කරලා ඔය දැම්මේ හරියට කාලා ඇඳලවත් ඉන්නේ. මම මේ කල්පනා කරේ උඹර කාට හරි ඇඳේට දීලා කුලි වැඩක් අත හොයා ගන්න කියලා. කුලි වැඩ කරන්නේ හවල් දෙයකටද ගොවිතැන තියෙද්දි? ගොවිතැන? දැන් ගොවිතැන කරලා අපිට මොනවද ලැබිලා තියෙන්නේ? ඈ? අර කතාවර නම් කියනවා ඉතින් මේ මඩෝ හොදාගත් කල ගොවියා රජකමට සුදුසුයි කියලා. වැඩේ වෙලා තියෙන්නේ ඉතින් මේ මඩෝ හොදාගන්න මොකෙක්වත් ඉඩ දෙන්නේ නැති එකනේ. අපි ඉතින් හැමදාම මඩේ තමයි. හරි හරි. දැන් ඉතින් ඵලයන්. ගිහින් ඉක්මනට ගෙදර වරෙන්. අර කෙල්ලටත් ඉස්පාසුවක් තියෙන්න පාය. උදේ පාන්දර නැගිටපු ගමන් ඉඳලා වහලියක් වගේ නෙවෙයි වැඩ කරන්නේ. ඒවත් කෙරෙන්න ඕනේ වැඩනේ. මේ අම්මා චෝටි පැනිකට ටෙලිෆෝන් කරලා බැලුවද අර අපච්චි වැඩේට මොකද කරන්න කියලා. කතා කරා. එයාත් හිතලා බලලා කියන්නම් කිව්වේ. චෝටි මැනිකේ නම් කියන්නේ පොලිසියන්ට එච්චර කලබල වෙන්න එපා කියලා. අන්න ඒකනේ කියන්නේ. අපි තව ඩිංගිත්තක් බලමු කියලා. හොඳයි. පරිස්සමින් ගිහින් වරෙන් පුතේ. මදයි බොක්කිට ගේමක් දෙන්න කියලා ඒකේ ගෙදුවව සෙට් කරගත්තා. දැන් මට වෙලා තියෙන්නේ මචං බොක්කිට ගේම දෙන එක පැත්තකින් තියලා දුවගේ ප්‍රශ්න විසඳන්න. ඇයි? මොකද ඒ පාරවුල? නෑ නෑ ප්‍රියන් අදාව බලන් දර මනමාලයාගේ සෙට් එක එනවලු බම් මේ සෙනසුරාදා. ඉතින් කියන්නේ බං ඒකි කැමති නෑ අරුව කසාද බඳින්න. මට කෝල් ගගහ එන වදයක් වෙලා තියෙන්නේ. ඇයට ලව්. ඒකයි ඔය කියන්නේ. මගුලක් කතා කරනවා. අර බොක්කී ඒකිට දෙන වදේ හැටියට බං මේ මට නෙවෙයි අපේ අල්පෝන්සුවට උනත් ලව් කරයි ඒකි. ඒ තරම් ප්‍රෙෂර් එකක ඒකි ඉන්නේ. පව්. මන්නම් කියන්නේ කිත්තයි කෙල්ලව බැඳනම් හරි. බොක්කිට උණ ගෙනෙන්නත් එක්ක. මට ඕනේ බොක්කිගේ දුව කසාද බඳින්න නෙවෙයි බං මට නැති වෙච්ච සංවිධායකකම ගන්න. අවුලක් නෑ. දැන් ගුරුන්නාන්ස ඉන්නවනේ. මෙයා මට ඒක කරලා දෙයි. එතකොට බොක්කිගේ දුවගේ ප්‍රශ්නේ? ඒකටත් මොනාරි කරන්න වෙනවා මචං. මොකද නිකන් හරි ඒකේ අර පල්ලිය වඩනද මොකාද කියන රිලව බඳින්න සෙට් වුණොත් එම ඒකේ අවාසියත් මට. මොකද දැන්ටමත් ඒ ගෙදර ඉන්ෆර්මේෂන් ඔක්කොම මට එන්නේ ඒකි ගෙන්නේ බං. ඒ හින්දා දිගටම මේ ගානට ඒකි මංගාව තියාගන්න
පාඩම් වැඩ කටයුතු මේ කලබල ඇස්සේ හරියකට මට ඔයත් එක කතා කරන්නත් බැරි වුණා. හැම වෙලාවම අයියව මතක් වෙනවා තාත්තේ. හරියට පාඩම් කරන්නවත් හිතෙන්නේ අයියව මතක් වෙද්දී. අයියා ගැන කල්පනා කර කර ඉඳලා ඔයාට වැඩක් නැහැ නේ. ඔයා ඔයාගේ පාඩම් වැඩ කටයුත්තක් කරගන්න. මේ අංජනම් බලලා හරියටම ඉන්න තැන කියන කපු මහත්තයෙක් ඉන්නලු හම්බන්තොට පැත්තේ. මට හිතෙනවා ගිහින් බලන්න. අපෝ ඔය අංජනම් කාරයෝ නම් මතක් කරන්න එපා. මතකනේද අපි ගිහින්? ඒ දැන් ඔය එක තැනකින් කිව්වලුනේ මොකද්ද අමුණුස්සෙක්ද මොකද්ද වෙහිලා කියන. ඉතින් මොකටද තා බොරු කාරේ පස්සේ යන්නේ? එහෙම කිව්වට ඉතින් එතනින් වැඩි විස්තරයක් කියුනේ නැහැනේ. කොතනකින්වත් ඕවට ඊට වඩා වැඩි විස්තරයක් කියන්නේ නැහැ. අසරණ වෙච්ච මිනිසුන්ගේ හිත රවට්ටන්න මොකක් හරි පජයක් ඇද බාලා අතේ තියෙන තුට්ටු දෙක ගසා කනවා. හැබැයි මේ කපු මහත්තයා නම් එහෙම කෙනෙක් නෙවෙයි. දැන් ඉතින් ගිය හැමතැනටම ඔහොම කිය කියන්නේ ගියේ. දැන් බැලුවාම එක එක්කත් ඇත්තක් කියලා නැහැ. හැබැයි කියපු හැමතැනකින්ම කිව්වේ පුතා ජීවතුන් අතර ඉන්නවයි කියලා. ඔය ඉතින් මලා කියලා කිව්වොත් උන්ගේ අතර ඊට පස්සේ ගානක් කෙනෙක් නවතිනවනේ. දැන්වත් ඔය මනස්ගත නවත්තලා යථාර්ථයට මූණ දෙන්න බලන්න. යථාර්ථේ මොකද්ද ඔය යථාර්ථේ? යථාර්ථය කියන්නේ මොකද්ද කියලා මට නම් දැන් හොඳට තේරුම් ගිහිලා තියෙනවා. හේත් මම මේ වෙලාවේ ඒව ගැන කතා කරන්න යන්න කැමති නෑ. නෑ බං, නුගේ හන්දියට යනකම්ම ගියා. ඌ හිටියේ නෑ. ඌ හැතක්ම යනවා කිව්වේ. දැන් ඌට හැතක්ම 10ක් ගිහින් එන්න වෙලාව. මේ අපේ ගුරුන්නාන්සර කියමු සීන් එක. ඌ අතරමං වෙලා දැන් නෑ බං. එපා එපා. කතා කරන්න එපා කිව්වනේ. ඒ වැඩි අවුල් වුණොත් ලෙඩේ අපේ ඇඟටයි. මොකෝ බං උඹලා දෙන්න මෙතන ඈ? ඇයි ගුරුන්නාන්සු උඹලා දෙන්න වෙලෙව්වද මචං? නෑ කිත් අයියා, අර ගුණවංශයා ගියා පාරේ වැලි වගේක් කියන්න කියලා. වැලි? මේ පාරේ? ඒ මොකටද බං? නෑ මේ ආරක්ෂාවටලු. ඒව ඉස්සම පොලිසිය ආවත් නන්නත් තර වෙනවලු. ආ අඩු, එහෙම වෙනව නම් පට්ටනේ බං. මේ ඒ අපේ ගෙවල් වටේ ගුරුන්නාන්සට කියලා ඉහගන්න ඕනේ මචං. කිත් අයියා, ගුණවංශයා කියලා ගියා ඌ වෙනකන් ගුරුනාංශය කතා කරන්න එපා කියලා. මොකද්ද මේක කෙමක්ලු? ආ ආ ආ හරි හරි හරි, අවුලන්නේ නැහැ. මම ඇතුළට කියලා බලන්නම්. කිතයි කතා. ඒ ඒ ඒ හරි පූසෝ, කතා කරන්න නැතුව ගියාම හරිනේ. ඉවරයිනේ ගුරුන්නාන්සේ, දැන් ඌ ගිහිල්ලා මේ කතා තැන් තැන් වල කිව්වාම අපේ මුළු ගේම් එකම අවුල් වෙනවානේ ගුරුන්නාන්සේ. අපරාධනේ ගුරුන්නාන්සේ ඌව නවත්ත ගන්නනේ තිබ්බේ. මේ මර්වින්, ඔයා මෙතන මැද්දට පැනලා නැති ප්‍රශ්න ඇති කරන්න එපා. ටිකක් තේරුම් ගන්නකො. මම මේ ළමයට හොදක්නේ කරන්න හදන්නේ. ඔයා හදන්නේ කොහෙවත් යන හිඟන්නේ කි කරේ මේ ළමයව ගහන්නද? ඌ හින්ද ගිය වැල්ලක් නෑ බං. ඌ උඹලා ඇස්වලට වැලි ගහලා ඒ පැනලා තියෙන්නේ. දැන් ඉතින් මුළු ලෝකෙම පීරලා හරි කමන්නෑ. ඌව උස්සම් වරෙන් මෙතන්ට. ඔබ පිළිතුර මම යක්ෂමාව මේ ටොපි එක කලංගන්නේපා ටොපි ඔක්කොම මං ගොනු කරනවා එන්නපා කාටවත් සනිප කරන්න බැරි නුගුල් කරනවා